හොඳයි, හැමෝටම සුබ දවසක්. ඔන්න ඉතින් අපේ ග්‍රැජුවේට්ස්, අන්ඩර් ග්‍රැජුවේට්ස් ඒ වගේම ස්කූල් ලීවර්ස් ලට වේකන්සිස් තියෙන හොඳ කම්පැනි එකක් හම්බුණා. ඉතින් මේ කම්පැනි එක තමයි Access Engineering. අපි දන්නවා Access Engineering කියලා කියන්නේ ලංකාවේ තියෙන හොඳම කම්පැනි එකක්. ඉදිකිරීමේ කම්පැනි එකක්. හරි, අපි බලමු මේ Access Engineering company එකේ මොනවද තියෙන කරන්ට් ජොබ් ඔපචුනිටිස් කියලා. දැන් මේ වගේ මේ කම්පැනි එකේ වෙබ්සයිට් එකට ආපුවාම මෙතන තියෙන join us කියලා ටැබ් එකක්. ඉතින් මේ ටැබ් එකට ගියාම කරන්ට් වේකන්සිස් ටික පෙන්නනවා. ඉතින් මෙතනදී තියෙනවා available vacancies කියලා. දැන් මෙතනදී තමන්ගේ බේසික් ඉන්ෆර්මේෂන් ටික ෆිල් කරන්න පුළුවන්. ඒ වගේම තමන්ගේ CV එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. හරි, එහෙනම් අපි බලමු මේ ට්‍රේනි කියන පොසිෂන් එකට මොනවද ඉල්ලලා තියෙන ක්වොලිෆිකේෂන්ස් කියලා. දැන් මෙතනදී මේ ට්‍රේනි කියන පොසිෂන් එක සඳහා ඉල්ලලා තියෙන ක්වොලිෆිකේෂන් තමයි අන්ඩර් ග්‍රැජුවේට් කෙනෙක්, එහෙම නැත්නම් ස්කූල් ලීවර් කෙනෙක්ට මේ සඳහා ඇප්ලයි කරන්න පුළුවන් කියලා දාලා තියෙනවා. ඉතින් මේ සඳහා ඇප්ලයි කරන්නේ එක්කෝ මේ තිරයේ දිස්වන ඇඩ්‍රස් එකට පෝස්ට් කරන්න පුළුවන් තමන්ගේ CV එකක්. ඒ වගේම මේ තිරයේ දිස්වන ඊමේල් ඇඩ්‍රස් එකට CV එකක් මේල් කරන්න පුළුවන්. ඉතින් මේ ඊමේල් ඇඩ්‍රස් එක අපි කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. හරි, එහෙනම් අපි බලමු අනිත් වේකන්සි එක ගැන. ඒක තමයි එක්සිකියුටිව්, ඇකවුන්ට් එක්සිකියුටිව්. දැන් මෙතනදී ඉල්ලලා තියෙන්නේ ඩිග්‍රී එකක් ඇකවුන්ට් සයිඩ් එකෙන් එහෙම නැත්නම් ෆයිනෑන්ස් සයිඩ් එකෙන්. දැන් ඊට අමතරව පාර්ට් ක්වොලිෆිකේෂන් වෙලා තියෙන්න ඕනේ චාටර්ඩ් ඇකවුන්ටන්සි, ACCA හරි සීමා හරි. දැන් මේ සඳහා ඇප්ලයි කරන්නෙත් එක්කෝ පෝස්ට් එකේ යවන්න පුළුවන් තමන්ගේ CV එක මේ තිරයේ දිස්වන ඇඩ්‍රස් එකට, එහෙම නැත්නම් ඊමේල් එකක් දාන්න පුළුවන්. මෙන්න මේ ඊමේල් එක අපි කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්නම්. හරි, ඉතින් මේ වගේ හොඳ කම්පැනි වල රැකියා අවස්ථා පිළිබඳව විස්තර දැනගන්න දිගටම අපිත් එක්ක රැඳී ඉන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් සියලු දෙනාටම ස්තුතියි.